ඉටිපන්දමක් භාවිතා කරලා LED බල්බ් එකක් රිපෙයාර් කරන ක්‍රමය තමයි මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්නේ. LED ඩයෝඩ්ස් ගලවන්න පාස්සන්න මහ ලොකු උපකරණ ඕනේ නැහැ. ඒ නිසා ඉලෙක්ට්‍රොනික නොකරන අයටත් මේ වැඩේ හරියටම කරගන්න පුළුවන්. අපේ ජනවාහර කියමනක් තියෙනවනේ බලලා මැටියෙන් හරි කමක් නැහැ මීයෝ අල්ලරවන්නම් කියලා. ආන්න ඒ වගේ විනාඩි කිහිපයක් ඇතුළත පිච්චුන LED බල්බ් එකක් නැවත හදාගෙන එළිය දෙන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ඒක නොවටිනා එකක් කියලා කාටවත් කියන්න බෑ. ඉටිපන්දමෙනුත් LED ඩයෝඩ් එකක් ගලවන්න පාස්සන්න තත්පර කීපයක් යන්නේ. එකම අවුලකට තියෙන්නේ දැලි ටිකක් ගෑවෙන එක විතරයි. ඒක ඔයාලට පිහිදා ගන්න වෙනවා. ඒ වගේ තියෙන ප්‍රයෝජනේ. මෙවර ක්‍රියාකාරකම් සඳහා මම පළමුවම තෝරගත්තේ මේ බල්බ් ප්ලේට් එක. මේකේ පිච්චුන ඩයෝඩ් එක මොකක්ද කියලා හරියටම කියන්න ගිය සැරේ වීඩියෝ එක බලපු ඔයාලා දන්නවා. ඔයාලා හරි. මේ ඩොට් එක තියෙන එකනේ. අපි ඒක එහෙම කිව්වට ටෙස්ට් කරලා බලද්දි මේක වැඩ කරන්නත් පුළුවන්. ඒ වුණාට රිපෙයාර් එකේදී රීප්ලේස් කරන්න මේක ඒ තරම් සුදුසු නැහැ. මොකද මේක වැඩි කාලයක් පවතින්නේ නැහැ. ඉලෙක්ට්‍රොනික නොකරනටත් කරන්න පුළුවන් කියන අපේ මාතෘකාවට අදාළ වනසේ මේ බල්බ් ප්ලේට් එක රිපෙයාර් කරන එක ටිකකට කල් දාන්න වෙනවා. මේකේ ඩැමේජ් ඩයෝඩ් එක තියෙන තැන ඒකට ප්‍රධාන හේතුවක්. ඒ නිසා දැනට අපි මේක අයින් කරමු. මේ තියෙන්නේ මම ඊළඟට තෝරගත්තු බල්බ් ප්ලේට් එක. අපි හදාගත්තු සරල LED ටෙස්ටරෙන්ම මම ඒක ටෙස්ට් කළා. මේකේ ඩයෝඩ්ස් දෙකක් ගිහිල්ලා. අපි මේ පිච්චුන ඩයෝඩ්ස් දෙක ගලවලා ඒකට හොඳ දෙකක් රීප්ලේස් කරගමු. ඉටිපන්දමක් පාවිච්චි කරලා LED බල්බ් රිපෙයාර් කරන්න හරිම ලේසියි. මේක මම වීඩියෝ කරන ෆෝන් එකට ළඟ වැඩි නිසා මේ දෙකෙන් මම මේ වෙලාවේ තෝරගත්තේ වැඩි උස නැති එක. මම මුලින්ම රීප්ලේස් කරන්න අවශ්‍ය ඩයෝඩ් එක ගලවාගෙන දෙවනුව රිපෙයාර් කරන බල්බ් ප්ලේට් එක රත් කරගන්නවා. ඒකේ ඩයෝඩ් එක ගලවලා ඒකම අර සූදානම් කරන් හිටිය ඩයෝඩ් එක රීප්ලේස් කරනවා. මගේ අත්දැකීම අනුව ඒක තමයි ගොඩාක් පහසු හා නිවැරදි ක්‍රමය. මේ රිපෙයාර් කරන්න යන බල්බ් ප්ලේට් එකේ වැඩ නොකරන ඩයෝඩ් දෙක. මේවායින් මේ කොනට වෙන්න තියෙන එක රිපෙයාර් කරන්න ලේසි. දෙවෙනි එක නම් ටිකක් කල්පනාවෙන් කරන්න ඕන. මොකද ඒක තියෙන්නේ මේ අනිකුත් උපාංග අසල නිසා. රත් කරන්න ඕන උස මට්ටම ගැන සැලකිලිමත් වෙන්න ඕන. රත් කරනකොට හොඳට බලාගෙන ඉඳලා ඊයම් උණු වහාම ඩයෝඩ් එක ගලවන්න. දැන් අර පෙර සූදානම් කරපු හොඳ ඩයෝඩ් එක පාස් වෙමු. ඔබ පළමුවරට මෙහෙම කරන කෙනෙක් නම් ඩයෝඩ් එකේ දනටින හරි පැත්තට තියාගන්න. ඊළඟට එය නිවැරදි බව තහවුරු කරගන්න. එහෙම නැතුව දෙතුන් වර ගලව පාස් කරන්න වුණොත් ඒක අවුල් වෙනවා. ඒ වගේම ඊයම් උණු වෙනව පේනවා. එතකොටම වැඩේ නවත්තන්න. ඊළඟට අනිත් එක. මේකෙදි මම මොනවත් කියන්නේ නැහැ. බලමු ඔයාලට මතකද කියලා කරන විදිය.
මහලොකු දෙයක් වගේ පෙරුණට ඇති දෙයක් නැහැනේ. කල්පනාවෙන් නිවසීමෙන් කළොත් සුළු දෙයක්. මම කිව්වේ දැලි පීදාගන්න වෙනවා කියලා. වැඩිය නෑ චුට්ටයි. බලමු කරපු වැඩේ ප්‍රතිඵලේ. මොකද හිතෙන්නේ? හරියයිද වරදීද? අද අපි මේ රෙපෙයාර් කරේ වොට් 12ක බල්බ් එකක්.